යාළුවනේ, අද මං ඔයාලට කියලා දෙන්න යන්නේ ස්කින් එක ග්ලෝ කරගන්න පුළුවන් පුංචි ටිප් එකක් ගැන. ඒ තමයි හාල් වලින් හදන රයිස් කියුබ්. මුලින්ම අපිට ඕනේ කරන්නේ හාල් ටිකක්, වතුර ටිකක්, පොඩි බෝල් එකක්, ඇලෝ ක්‍රීම් ටිකක්, ඒ ඇරුණාම පුංචි කප් එකක්. මුලින්ම මම කරන්නේ හාල් ටික බෝල් එකට දාගෙන හොඳට හෝද ගන්නවා. ඊට පස්සේ ඒ හෝදගත්ත හාල් ටික වතුර ටිකක් දාලා පැයක් විතර පෙඟෙන්න තියාගන්නවා. ඒ පෙඟෙන්න තියාගත්ත හාල් ටික මං බ්ලෙන්ඩර් කප් එක අරගෙන හොඳට බ්ලෙන්ඩ් කරගන්නවා. ඊට පස්සේ මං ඒකට එකතු කරගන්නවා ඇලෝ ක්‍රීම් තේ හැන්දක විතර ප්‍රමාණයක්. ඊට පස්සේ මං ආපහු ඒක හොඳට බ්ලෙන්ඩ් කරගන්නවා. අන්තිමට මං ඒ බ්ලෙන්ඩ් කරගත්ත මිශ්‍රණය අර මං ගත්ත පුංචි කප් එකට දාගන්නවා. මම නම් දාගත්තේ පුංචි කප් එකට. ඔයාලට ඕන නම් කැමති නම් අයිස් කියුබ් මේකර් එකේ දාලා වුණත් ඔයාට මේ රයිස් කියුබ් එක හදාගන්න පුළුවන්. මේ තියෙන්නේ මං හදාගත්ත රයිස් කියුබ් එක.